ක්‍රිකට් කණ්ඩායම නියෝජනය කරන පිතිකරුවා. ඕකටත් දෙයක් ගැහුවොත් හරියන්නේ. තවත් පන්දුවක් ලබා ගන්නවා, නමුත් පිටේ නොවැදුණු පන්දුව නන්දන දිමුතුගේ පිත්තෙන් අර්ධ ශතකයක් වාර්තා කරනවා මේ තරග මාලාවේ ප්‍රථම අර්ධ ශතක ලාභියා හැටියට මේ වම තුරුමුටි වම පිතිකරුවා ලකුණු 51ක් තමන්ගේ පිත්තෙන් ලබා ගනිද්දී තම කළමනාකාරතුමන්ට තිළිණයක් ලබා දෙන අපූර්ව තිළිණයක් ලබා දෙනවා. තමන් තම කණ්ඩායමට ලබා ගනිද්දී සර්ව සාධාරණ ඉෂ්ට කරනවා තමන්ගේ පිත්තෙන් සහ පන්දුවෙන් මේ වමා පිතිකරුවා. ප්‍රිය ක්‍රීඩා ලෝලිය අසන්නනේ, මාගේ මතකය නිවැරදි නම් මේ තරග මාලාවේ වැඩිම ලකුණු ලාභියා විය යුතුයි. නිසැකවම ඔහු වැඩිම ලකුණු ලාභියා වනවා සැකයක් නෑ. ඔහුට අවකාශය තිබෙනවා මේ තරගාවලියේ හොඳම පිතිකරුවාගේ සම්මානයට යන්නට. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 62යි. ඉනිමේ අවසන් පන්දු වාරය යැවීමට සූදානම් වන්නේ. දිමුතු සූදානම් පන්දු පිළිගන්නට දිවෙනවා පන්දු යවන්න. ඊළඟ පන්දුවට ෆුල් ටොස් පන්දුවක් පිත්තට අරගෙන එල්ල කරන පහර සීමා වසලදී රැක ගන්නවා. දැවී යනවා දිමුතු. දිමුතුගේ ඉනිම අවසන් වෙනවා. ඉතාම දැකුම් කළ ඉනිමක් අවසන් කරනවා. ගණේවත්ත සුමංගලාරාම ක්‍රීඩාංගණයේ.